දැනට ෆිනෑන්ස් එකක් තියෙන මේ Suzuki Maruti 800 car එක ඔයාට ෆිනෑන්ස් වාරික ගෙවාගෙන යන්න මේ හිමිකරු දෙනවා. නැත්නම් අත්පිට මුදලට හෝ මිලදී ගන්නත් පුළුවන්. මේ කා එක ගැන සම්පූර්ණ විස්තරයක් මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඔයා වීඩියෝ එක අවසන් වෙනතුරු නරඹන්න. අවසානයේ හිමිකරුගේ දුරකථන අංකය සඳහන් කරලා තියෙනවා. ඔයා කතා කරලා වාහනය ගැන ෆිනෑන්ස් වාරික ගැන වැඩි විස්තර දැනගන්න. ඔයාගේ ඉඩම නිවස වාහනය තවම විකුණ ගන්න බැරි වුණා නම් දැන් ඉතාම ඉක්මනින් ඔයාගේ ඉඩම නිවස වාහනය විකුණලා දෙන්න රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට පුළුවන්. වගකීමක් සහිතව වීඩියෝ වෙළඳ දැන්වීමක් නිර්මාණය කර ප්‍රචාරය කරගන්න දැන්ම අපට කතා කරන්න. මිල අඩුවට පහසු ගෙවීමේ ක්‍රමයට ඔයා ඉඩමක් නිවසක් මිලදී ගන්න සොයනවා නම් දිනපතා ප්‍රයෝජනවත් වීඩියෝ නරඹන්න අපගේ නිල YouTube නාලිකාව වන පොඩිමල්ලි ලෑන්ඩ් YouTube නාලිකාවට පිවිසෙන්න. ලින්ක් එක සහ අපගේ දුරකථන අංකය ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. JA කාණ්ඩයේ මේ Suzuki Maruti 800 car එක දැනට තියෙන්නේ මතුගම. ඉතා හොඳම නඩත්තුවක් යටතේ නිවසේ පාවිච්චි කරන මේ වාහනය ඔරිජිනල්ම තත්ත්වයේ තියෙනවා. අඩුපාඩු කිසිවක් නෑ. ටයර් බැටරි අලුත්, එන්ජින්, බොඩි පේන්ට් 100%යි, ධාවනය 100%යි. ඔරිජිනල් පොත්පත් දැනට මේ කා එකට ලීසින් එකක් තියෙනවා. 26,000 ගානේ වාරික 38ක් ඉදිරියට ගෙවාගෙන යන්න තියෙනවා. මේ හිමිකරු ඉල්ලන්නේ අතට 10,50,000ක මුදලක්. සියලු වැඩි විස්තර දැනගන්න ඔයා හිමිකරුට කතා කරන්න මෙන්න හිමිකරුගේ දුරකථන අංකය 071 178 83 23 071 178 83 23 දැන්ම කතා කරන්න. අඩු මුදලට හෝ පහසු ගෙවීමේ ක්‍රමයට හොඳ වාහනයක් සොයාගන්න දැන්ම නිසාන් ඔටෝ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඔයාට ගොඩක් ස්තුතියි.